I just want you. චුට්ටක් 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 බලන්න මා දිහා. ඇම්ඩා සතියන්තෙට සල්ලි ටිකක් ගන්න හිතාගෙන හරිම සතුටින් බැංකුවට ගියා. බැංකුව ඇතුළට ගිය ඇම්ඩා දිලිසෙන කවුන්ටර සහ ඒ නිශ්ශබ්ද පරිසරය දැකලා කුතුහලයෙන් වටපිට බැලුවා. ඇම්ඩා කවුන්ටරය ළඟට ගිහින් සල්ලි ගන්න ස්ලිප් එකේ ලොකු විශ්වාසයකින් අත්සන් කළා. නිලධාරියා මූණ හකුළුවාගෙන කිව්වා අත්සන ගැලපෙන්නේ නෑ කියලා. ඇම්ඩට හිතාගන්න බැරුව ඔළුව කසන්න ගත්තා. ඇම්ඩා හරිම ආඩම්බරෙන් කිව්වා මම ගිය සැරේ අත්සන් කළේ වාඩි වෙලානේ. අද අත්සන් කළේ හිටගෙන. ඉතින් ඒකයි අත්සන වෙනස් කියලා. නිලධාරියාට බකස් ගාලා හිනා ගියා. ටික වෙලාවකින් බැංකුවේ හිටපු අනිත් හැමෝමත් හිනා වෙන්න ගත්තා. ඇම්ඩා ඒ අයත් එක්කම හිනා වුණා. තමන් දීපු නුවණක්කාර උත්තරයෙන් හැමෝම සතුටු කරපු එක ගැන ආඩම්බර වෙමින් ඇම්ඩා බැංකුවෙන් එළියට යන ගමන් හැමෝටම සතුටින් අත වැනුවා.